यज्ञास्तम से असू देखे नवंबर मास तुलश्चरिद एक बार अलु चित्रपट देखा तिरेटाल एक बुरा रेड सिनेमा हाल आने कदि मरवड मानेल सिनेमा हाल मानेल सिनेमा हाल तिरगत होने गामिनी फंसेका रंगबाबू चित्रपट रेड सिनेमा हाल तिरगत होने विजय कुमार तुंग रंगबाबू चित्रपट गामिनी विजय रंगबाबू चित्रपट देखा एक मदावसे तिरगत करवल इवकट चित्रपट प्रदर्शनी बलदारी करंड हदि मुखाद किला पिड़ती है कोमण तभी मे चित्रपट दिखेगा ना वेन वेनम विमसा बल बोरल रेड सिनेमा हाल तिरगत ऊने एक समय असू दिखे पश्चे आरमीच जनाकर्षीन सिनेमे हरवं लक्ष्य वेच चित्रपट ये तमाय नवत हम यशपाल नानायकार निर्माण करपो नवत हम चित्रपट मेरट अणुव दशके सिनेमे हरवं लक्ष्य क्लस हनुनदीयुते ऐ विशेष कारण ये तमाय मे चित्रपट तमाय मुल्वतावट इंडियानो हिंदी चित्रपट अरगेन वीडियो यांत्रमागिन ए नरंबा ए अणु तिरनाटक दिबास्लियला ए अररूपराम अणुम रंगपानटगत्तु ट्रेंड एक मुल्वतावट पटांग मेक वड इट पश्चि पलदरु यशपाल नानाकार आरंभ कर यशपाल नवई इट पश्चि ओगे मे चित्रपटे सहाय अध्यक्ष कवर आलिस कटोतु करपु सुनील सोम पीरिस जयपट चित्रपटे पश्चे कोमुनाथ नवदामी मुतमाय एकदा नमसीय हत्या अटे आवृद्धे हिंदी सिनेमा भी इतरम्म जनप्रिय नोच चित्रपट अक्विच रामेश बेल अध्यक्ष ने करपु काश्मीर वादे के चित्रपटे नवदामी मुलिकेला प्रतिनिर्माण कले कोमुनाथ मे चित्रपटे सुपर बॉक्स ऑफिस हिंदी चित्रपट है भाई लंका नवता हम दवा सी अगड़ा आम सार्थक चित्रपट पात मे चित्रपट मे ओरिजिनल चित्रपट पास तेलुगु भाषा वे चाइना भाषा के दिमल भाषा वे समस्या असूद के और उद्यम धर्म तलेवन के प्रतिनिर्माण उना सिंघलित मई नवता हम के तिरेट आवे सिंघल पीठपत रचना कले सिरि कावल प्रवीण वत्पत कलावेदिया नवदमु चित्रपट पादकुने विश्वविद्यालय आचार्य वरे सह ओगे दंगकार सहोदरिया दिन कथांतर मैं दंगकार नाहट नाहट मनो शिष्य आचार्यवर सहोदरिया निशा आचार्यवर नितरा मार विभटन मैं इवन आचार्यवर विवाह की विसर्जन हिरी कोमुनाथ मे बाल सहोदरिया इक वेडवलट अय्या कुछर विरोध ओगे मरकम सियाल नतरवे नह विश्वविद्यालय शिष्य अरगल वितरावे विनत्ल ओगे नोहिमुन काम चाल प्रश्न बाट पात्र मे इक शिष्य अरगल मेदिहत्ल सहोदर अंतिम जीवित अंदे वन मे बाल सहोदरिया तमंगे नैनंड समग पलांपीट वेला विनक पदचर्या यही गरजेक रखिया वक्ल भाग मे गरजेकटेन तव नरवरे मे मेरवर कार होकर नाट पीडावट पत्कर मेरे गराज कटिए इन ये मेरेट बाई मे विश्वविद्यालय कर्लिकार तरण गाने मेरवर आट पार कर बाई सिद्धवेन्े मे मेरवर दख गम सहोदर मेलवे मगद तमंगे मियंगे सहोदर ओद्देन एक मे अपूर्व द्युत चरित निरूपणे कला विजय कुमार तो मे चरित दिखम अभे जनाकर्षण सिनेमा धाम जनप्रिय अंदमीन इहलीन नवताम चित्रपटे रंगपयाव मे अवधि नवट विजय गे देशपालन वशे विशाल अवहिर काम कल चित्रपटे प्रदर्शने की मेदी विविध बाधावान नैतिकला कोमन नवताम चित्रपटे
ගායක නළු සුසංයෝගයකුත් ආරම්භ වුණා. ඒ තමයි ග්‍රේෂන් ආනන්දත් සනත් ගුණතිලකත්. පස්සේ කාලේ සනත් ජනප්‍රියත්වය ඉහළට එන විට හැම චිත්‍රපටයකටම වගේ ඌට ගැළපෙන හඬ උනේ ග්‍රේෂන් ආනන්ද. ග්‍රේෂන් ආනන්ද පිට පෙර බයිසිකලේ චිත්‍රපටයේ ගීත ගැයුවත් ඌ මේ නැවත හැම චිත්‍රපටයට මුලින්ම ගීත ගායනා කරන සනත් වෙලෙන්. සිහින අහසේ වසන්තේ. මේ චිත්‍රපටයේ ජෝතිපාලත් එච්.ආර්. ජෝතිපාලනොත් දෛවපගත පරිදි ජෝතිපාලයන්ගෙන් පස්සේ චිත්‍රපට ප්‍රතිබිම් ගායනයේ ඉහළතරම ආපු ග්‍රේෂන් ආනන්දත් එකට මුල්ලතාවට ගී ගයනවා. විජය වෙනුවෙන් ජෝතිපාලයන් ගී ගයද්දී සනත් වෙනුවෙන් ගී ගයුවේ ග්‍රේෂන් ආනන්ද. කොමුණත් මෙහි දුෂ්ට චරිතය මුල් කොටස නිරූපණය කළේ ජීවන් කුමාරතුංග විශ්වවිද්‍යාලයේ ප්‍රතිවාදී ශිෂ්‍යයා හැටියට. ජීවන් විජයත් එක්ක මේ චිත්‍රපටයේ දුෂ්ටයා හැටියට රඟපානවා. පළවෙනි විජයගේ චරිතය මේ යන්නේ ජීවන්ගේ අතින් වැදිච්ච පිහිපාරකින් තමයි චිත්‍රපටයේදී මේ යන්නේ. විජයමාලනී රඟපාපු ආම ජනප්‍රිය වෙච්ච ඌ නැවත හැම චිත්‍රපටයේ කැමරාකරණය කළෙත් නිෂ්පාදනය කළෙත් ජෝන් කේ යෝගරාජා. මේ යෝගරාජා නිෂ්පාදනය කරපු මුල්ම චිත්‍රපටය. යසබාලත නානායකගේ අධ්‍යක්ෂණය, කතාවද බස්තර රචනය සිරි කහවල, කැමරාව මෙහෙයුවෙත් යෝගරාජා, සංස්කරණය කළේ කාලිංගද සිල්වා, සංගීතාධ්‍යක්ෂණය කළේ සරත් දසනායක. ඒ ගීත රචනා කළා ශ්‍රීනිහල් ජයසිංහත්, බණ්ඩාර කේ විජේතුංගත්, දයාසේන ගුණසිංහත්, උපාලි ධනවල විතානත්, එච්.ආර්. ජෝතිපාල, ඇන්ජලින් ගුණතලික සහ ග්‍රේෂන් ආනන්ද ගායනා කරා සිහින අහසේ වසන්තේ ගීතය. ඊළඟට සීනාස අහසේ වසන්තේ ගීතය ග්‍රේෂන් ආනන්ද චිත්‍රපටයේ තනියමත් ගායනා කළා. එච්.ආර්. ජෝතිපාල, ඇන්ජලින් ගුණතලික ගායනා කළා සිනහස පෑවා යලි හමුවේ ගීතය. එච්.ආර්. ජෝතිපාල, ඇන්ජලින් ගුණතලික, ග්‍රේෂන් ආනන්ද සහ නිහල් ජයවර්ධන ගායනා කළා එකමුතුකම ගජමුතුමෙන් කියන ගීතය. මිල්ටන් මල්ලවාරච්චි, ග්‍රේෂන් ආනන්ද ගායනා කළා මහමග හමුවන්නේ කියන ගීතය. නැවතම මෙම චිත්‍රපටය තිරගත වෙන සමයන විට තැටිය ගී තැටිනිකුත් වීම අවසාන වෙලා. හැබැයි නැවතම ගී ආවා කැසට් පටයක් හැටියට. පළවෙනි වතාවට කැසට් පටයක් හැටියට ගීත එළි දක්වපු චිත්‍රපටයක් තමයි නැවත හමමු චිත්‍රපටයේ ගීත. එහි සහාධ්‍යක්ෂණය කළේ සුනිල් සෝම් පීරිස් සහ විජිත වික්‍රමරත්න, කලාධ්‍යක්ෂණය කළේ ලයනල් සිල්වා, වේශ නිරූපණය රංජිත් මතංගවීර, සරණ අධ්‍යක්ෂණය සරද්ද සිල්වා, දයානන්ද සිල්වා සහ ලක්ෂ්මන්ද සිල්වා, නැටුම් අධ්‍යක්ෂණය කළේ රොනල්ඩ් ප්‍රනාන්දු, ශබ්ද පරිපාලනය කළේ ජෝර්ජ් මනතුංග, ගීත පටිකල් කළේ මර්වින් රොද්‍රිගෝ, ඩිල්බන් ජයරත්නගේ සම්බන්ධීකරණයෙන් හොංකොං කලර් මූවි ලැබ් ආයතනය රසායනාගාර කටයුතු කළා. නාමාවලිය ජී තිලක් තොටහගෙන්, නිෂ්පාදන අධිකාරී කුමාරදාස ජයසිංහගේ, මේ චිත්‍රපටයේ වෙඩි පිපිරවීම කළේ කරුණාදාස අතුරුගිරිය. ශ්‍රවණ ස්ටුඩියෝ වගේම විද්‍යා ස්ටුඩියෝත්, ඒ වගේම සරසවි ස්ටුඩියෝදීත් මේ චිත්‍රපටයේ කටයුතු සිද්ධ වුණා. විජය කුමාරතුංග ද්විත්ව චරිත නිරූපණය කළ මාලනී ෆොන්සේකා, සනත් ගුණතිලක, ඒ වගේම සබීතා පෙරේරා චෙසු ප්‍රධාන චරිත නිරූපණය කළා. සනත් සහ සබීතා මුල්වතාවට පෙම්බතුන් ලෙස රඟපාන්නේ නැවත හමුවු චිත්‍රපටයේ. මෙය ඊට පස්සේ දශකයේ තාම ජනප්‍රිය පෙම්ජෝල බවට පත් වුණා. ඒ වගේම එඩ්නා සුගතපාල, පියදාස විජේකෝන්, අබේරත්න ජයසූරිය, සුනිල් සෝම් පීරිස්, ලයනල් සිල්වා, පියදාස විජේකෝන්, කුමාරදාස ජයසිංහ, එම් රාම්දාස්, එස් සෙල්වසේකරම්, උපාල පියරත්න, ඩොන් බොස්කෝ, ඊශ්වරන්, ඩෙන්සිල් ප්‍රනාන්දු, බී ගුණපාල, ධර්මසේන නානායක්කාර, කරුණාදාස වික්‍රමගේ, ශ්‍රීනාත් මල්දෙනිය, එච් එම් සිරිසේන, රංජිත් ප්‍රේමවර්ධන, ප්‍රේමලාල් කුමාරසිරි, නිමල් හිම් හේවගේ, ධර්මදාස සෙනවිරත්න, සරත් සිල්වා නවතම චිත්‍රපටයේ සෙසු චරිත නිරූපණින් දායක වුණා. ශ්‍රී ලාංකික දෙමළ චිත්‍රපටවල තාම ජනප්‍රිය නළුවෙක් වෙච්ච, ඒ වගේම ජනප්‍රිය දෙබස් රචකයෙක් වෙච්ච එම් රාමදාස් මුල්වතාවට සිංහල චිත්‍රපටයක රඟපෑවේ නැවත හමුවු චිත්‍රපටය. ඔහු ගරාජයේ සේවකයෙකු හැටියට තම රඟපෑවා. අතරම චිත්‍රපටය චරිතය ඒ අවධි අතිශය ජනප්‍රිය වුණා. රාමදාස්ගෙන් දෙබස් කැව්වේ සුප්‍රකට ගුවන් විදුලි හඬ කැවීම ශිල්පියෙකු වෙච්ච පරාක්‍රම සිල්වා. බොරලි රයිට්ස් ග්‍රෑන්ඩ් පාස් සෙන්ස්තාන්, දේවල ක්‍රියෝ, මහරගම අනුෂා, පානදුර නිව් ඉම්පීරියල්,
குருநாயக்கர் நியூ இம்பீரியல் கிருபாத்கோடு ஹிமாலி காலி சரசவி மாதலே டஜ்மஹால் விண்ணப்பே ஷம்ராக் கேகாலி டாசன் சிரமாஷாலா துலஹாக்காய் நவதகமும் முழின் திரட்டா.